සිරි. පඹය එනවා. ගම් හතේම කිරම වගේ හිටියට අම්මා පොක පඹයටත් බය වුණානේ. වරෙන්කෝ කරන්න හොඳ වැඩ. අම්මපා මේකොන් කන බත වස වෙන්න එපා. වස වර්ති. යකෝ බත් කන මිනිහෙක් කරන වැඩක්ද මේක? එන්න ගහන්න ඕනේ බල්ලෝ. ඇයි බං සුමනේ මල්ලි? ඈ? ඇයි? බලපන් අයියා. උදේ වතුර මුරේ හරවලා ගියේ කුඹුරට. බඩ්ඩිංගිත්ත කාලේ එන ටිකට පෝල් බටේ අස්සට රොඩු ඔබලානේ කාලා කන්නේ හැත්ත. කවුද බං? කවුද ඔය වැඩ කරන්නේ? පඹයා. පඹයා? තුන් හරප වීලු කණ්ඩ යව මල්ලි. ඒ දවස්වල යම් සිදුවීමක් වුණා තමයි. මිනිස්සුන්ට තමයි වරදින්නේ. ඒකට උඹලා ඒව අල්ලගෙන විහිළු කරන එක හරි වැරදි මල්ලි. හරි හරි බං අයියා සමාවෙයන්. උඹ හොඳයි තව. අද උදේ අර ඔය වගේ නියර දිගේ එද්දි විහිළුවක් කරන්න ගිහින් තව පොඩි මේ උදුළු බදු පාරෙන් ගහනවා මට. කවුද බං? පඹයා. පඹයා පඹයා ආච්චි.